හෙලෝ හැමෝටම ආ පිළිගන්නවා ගේම්ස් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් හිතුවා ඔයගලන්ට අරන් එන්න ගේම්ස් ඉන්ස්ටෝල් කරද්දි වගේම තවත් විවිධ softwares ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරද්දි ඔයගලන්ට එන error එකක් fix කරගන්න කොහොමද කියන එක කියලා දෙන්න. ඉතින් මෙතනදී මම තෝරගත්තේ DLL file error කියන එක. ඉතින් DLL error එකක් ඔයගලන්ට ගොඩක් වෙලාවට මෙන්නේ ගේම් එකක් ඉන්ස්ටෝල් කරද්දි ඉතින් ඔයගොල්ලෝ ගේම්ස් කීපයක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඔයාලට DLL error එකක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් මේක untrack DLL, bin32 DLL ඊට පස්සේ launcher DLL ඒ විදිහට එක එක DLL files missing කියලා තමයි ගොඩක් වෙලාවට එන්නේ. DLL file errors එන්න පුළුවන්. ඉතින් මේකේ DLL file missing නැත්තම් ඔයාලට ගේම් එකක් නම් launch කරන්න බෑ. ඒ විදිහට එක එක errors එනවා. ඊට අමතරවාට කවදහරි එර එකක් ඇවිල තියෙනවන .xc කියන එකෙන් ගැන .xc 0442 .xc 04යි 7b අන්න ඒ විදිහට එර එකක් ඇවිල්ල තියෙනවනම් මේ DLL ෆයිල් එක මිසින් වෙන එක ඒකට හේතුවක් වෙන්න පුළුවන්. මන් දැම් මේ අන්තිමටිකව .xc ටයිප් එක එරස් වලට වෙන හේතු තියෙන පුළුවන්. කොහොමරි වාට DLL කියන නමත් එක්ක එර එකක් කෙනවනම් මම මේ දැන් ඔයගලන්ට කියලා දෙන්න යන මෙතඩ් එකෙන් මේක අනිවාර්යෙන් සොල්ව් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ඔයාට ගැටලුවක් වෙලා තියෙන DLL එක මොකක්ද කියලා හොයාගන්න ඕනේ. කියන ඔයාට එර එක දෙන්නේ මොන DLL එකෙන්ද කියලා. මම උදාහරණයක් විදිහට ඔයගලන්ට පෙන්නන්නම්. මේ Titanfall 2 කියන ගේම් එක දින මං ගාව. ඉතින් ඒක මේකෙන් තමයි ස්ටාර්ට් කරන්නේ. ඉතින් මම දැන් ඒක ලොන්ච් කරන්න යනකොට මට එර එකක් එනවා fail to load the launcher DLL at කියලා ඒක පාත් එක දාලා එහෙම එර එකක් එනවා. මේ විදිහට ඔයගලන්ට එර එකෙන් පුළුවන් නැත්නම් මම වීඩියෝ එක මුලදී ඔයගලන්ට ඩිස්ප්ලේ කරපු විදිහට එක එක විදිහේ එරර්ස් එන්න පුළුවන්. ගොඩක් වෙලාවට DLL ෆයිල් එක මිසින් කියලා තමයි එන්නේ. ඉතින් මේකට ඔයගලන්ට කරන්න තියෙන සරලවම ගිහිල්ලා මෙන්න සර්ච් කරන තැන. ඒ කියන්නේ ඔයගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එක ඕනම එක සර්ච් කරන එකේ ඔයගලන්ට තියෙන එර එක එන DLL එක නම ගහන්න. දැන් මම ගහනවා launcher DLL download. හරි. එහෙම නැත්නම් ඔයගලන්ට සරලව මේ dllfiles.com කියන වෙබ්සයිට් එකට කෙලින්ම සර්ච් කරලා යන්න පුළුවන්. කොහොම හරි ඔයගොල්ලෝ අර විදිහට ගැහුවත් ඒ වෙබ්සයිට් එකට එනවා. මම මේ වෙබ්සයිට් එකේ link එකක් description එකේ දාලා තියන්න. ඉතින් ඔයගොල්ලෝ කෙලින්ම මේ site එකට නැගෙන මේකේ search එකේ ඔයා ගහන්න මෙන්න මේ විදිහට launcher DLL හරි ඔයාට එර එක එන DLL එක නම. ඉතින් එතකොට ඔයගොල්ලන්ට ඒ DLL එක ගැන පොඩි විස්තරයක් තියෙන මෙන්න මේ විදිහේ page එක open වෙනවා. ඉතින් මෙතන එක එක files තියෙනවා. ඔයගොල්ලෝ මේ files වලින් මුල්ම එක try කරන්න ඕනේ. ඒක නැත්නම් ඔයගොල්ලෝ දෙවෙනි තුන්වෙනි ඒවා try කරන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට මෙතනින් මෙන්න මෙහෙම download කියන එක දීලා මෙන්න මේ තප්පර ගන්න ඉඳලා ඔයගොල්ලෝ ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම මේ කලිනුත් එකපාරක් ඩවුන්ලෝඩ් කරා. හරි. ඉතින් මේ විදිහට මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට එන්නේ WinRAR එකක් නැත්නම් මොකක් zip file එකක්. ඔයගොල්ලෝ ඒක WinRAR හරි 7zip හරි මොකක් හරි software පාවිච්චි කරලා extract කරගන්න ඕනේ. ඉතින් මේක extract කරගන්න විදිහ දන්නේ නැත්නම් file extract කරන්න කොහොමද දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න මම වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්න. ඊට පස්සේ මේක එක්ස්ට්‍රැක්ට් කරලා සරලව මෙහෙම රයිට් ක්ලික් කරලා මේ මෙතන එක්ස්ට්‍රැක්ට් දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයා ඒ ෆයිල් එක ගන්න ඕනේ. දැන් මම මෙතන එක්ස්ට්‍රැක්ට් කරන්න යන්නේ. මොකද මම ඒක එක්ස්ට්‍රැක්ට් කරපු ෆයිල් එක තියෙනවා මම කලින් එකේ. ඒතර මේ launcher DLL කියන එක තමයි මම එක්ස්ට්‍රැක්ට් කරලා ගත්තේ. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඒක එක්ස්ට්‍රැක්ට් කරලා ගත්ත ෆෝල්ඩර් එකෙන් කෙලිම ඔයාට ඕන නම් කෙලිම දාන්න යන්න එපා ගේම් එකේ තියෙන තැනට. ඔයා මේක එක්ස්ට්‍රැක්ට් කරලා ගන්න අරගෙන ඒක කට් කරගෙන ඊට පස්සේ ඔයා යන්න ඕනේ ආයෙමත් ඔයා ගේම් එක ඕපන් කරන ෆයිල් එක තියෙන ෆෝල්ඩර් එකට. ගිහිල්ලා ඔයා බලන්න එතන දැන් මේක මෙතන දැන් වෙන DLL files තියෙනවද කියලා. මෙතන DLL files එකක්වත් ඔයාලට පේන්නේ නැහැ. ඒ කියන්නේ මෙතන නෙමෙයි. ඔයා බලන්න ඕනේ ඔයා ගේම් එකේ DLL files ටික තියෙන තැන කොතනද කියලා. දැන් මේකේ තියෙන්නේ මෙතන. මේවට පේනවා DLL කියලා ඉවර වෙන files ගොඩාක් තියෙනවා. ඉතින් මෙතනට ඔයා අර විදිහට මේ ෆයිල් එක කොපි කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා පෙවුනනේ මෙන්න මේ එර එක ආවා. මම දැන් ඕපන් කරන්න යද්දි. දැන් මම මේ විදිහට අර DLL ෆයිල් එක කොපි පේස්ට් කරගත්තා. ඉතින් දැන් ගේම් එක අනුව වෙනස් වෙනවා. දැන් මම මේ Far Cry New Dawn කියන එක ගත්තා. ඒකෙත් තියෙන්නේ bin කියන එකේ. ඒ වගේම මේක ඕපන් කරන ෆයිල් එක තියෙන්නේ bin කියන එකේ. ඒ නිසා ඒක අවුලක් නෑ. ඔයා මේ ඕපන් කරන ෆයිල් එක තියෙන තැනටම තමයි ඔයාලට කොපි පේස්ට් කරන්න වෙන්නේ.
ඒ වුණාට අරකේ විදිහට ඕපන් කරන ගේම් ෆයිල් එක තියෙන මෙතන ලොන්චර් එක. ඒ වුණාට ඔයා කොපි කරන්න ඕනේ මෙන්න මෙතන DLL ෆයිල්ස් තියෙන තැනට. ඊට පස්සේ ඔයා දැන් මේක ඕපන් කරොත් අපි බලමු මේක හරියනවද කියලා. හරි. ඉතින් ඔයගලන්ට පේනවා මේ විදිහට ගේම් එක ස්ටාර්ට් වෙනවා. ඉතින් ඒ කියන්නේ මෙතඩ් එක සාර්ථකයි. ඉතින් ඔයගලන් මේ විදිහට එන ඕනම DLL error එකකට මේක try කරන්න පුළුවන්. මේක මම නම් 95%ක්ම හරියනවා කියලා කියන්න පුළුවන්. කලාතුරකින් සමහර ගේම් ඉන්ස්ටලේෂන් එකදී වගේ මේ error එක ආවොත් හරියන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට මේක ගොඩක්ම සාර්ථක ක්‍රමයක් මේ error එක ෆික්ස් කරගන්න. ඉතින් ඔයාලට මම කලින් කිව්වා වගේ අර 0.xc බිංදු අන්න එහෙම එන එකට සොලියුෂන් එකක් ඕනේ නම් ඒ විදිහේ errors උත් ඔයගලන්ට එනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම ඒක ෆික්ස් කරගන්න ක්‍රමත් දාන්න වෙන වීඩියෝ එකකින්. ඉතින් මම හිතනවා ඔයගලන් තේරුම් ගන්න ඇති කියලා කොහොමද මේක ෆික්ස් කරගන්නේ කියලා. ඒ වගේම මතක් කරන්න මේ Titanfall 2 කියන ගේම් එකේ ගේම් ප්ලේ එකක් මම දාලා තියෙනවා. ඔයගලන් මේ වීඩියෝ එක අන්තිමේට එන්ඩ් ස්ක්‍රීන් එකෙන් හරි මේ උඩ වැටෙන කාඩ් එකෙන් හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකකින් හරි ඕනම ක්‍රමයකින් මගේ channel එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ Titanfall 2 ගේම් ප්ලේ එක බලන්න. Titanfall 2 කියන්නේ ඇත්තටම සුපිරිම FPS first person shooter game එකක්. Apex Legends ඔයගොල්ලෝ දන්න නම් ප්ලේ කරලා තියෙනවනේ. ඒකට කැමති නම් Apex Legends වල කලින් කතාව Apex Legends පටන් ගන්න කලින් කතාව තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ Apex Legends වල යුනිවර්ස් එකේ මුල තමයි මේ Titanfall 2 එකේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ඒකත් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ රේග આવොත් දැන් මම කියලා දුන්න විදිහට ඔයගලන්ට ෆික්ස් කරගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අපි මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝස් වලින් ඉස්සරහට හම්බෙමු. එහෙනම් මගේ channel එක subscribe කරන්න subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. Thank you.